මා එළිය කරමින් සංවර්ධනය ග්‍රාමාලෝකය යලිත් ගමත ගෙනෙන ගම සමග පිළිසඳර රට සමග යලි ගමට ගම සමග පිළිසඳර රට සමග ජනාධිපති කාර්ය සාධන බලකාය මේ ගම සමග පිළිසඳර වැඩසටහන පරිසර හිතකාමී වැඩසටහනක් ලෙසයි අපි පවත්වන්නේ ඒ නිසා ඔබට බොහොම කාරුණිකව සිහිපත් කරනවා ඔබ ඉවත දමන කිසිවක් මේ පරිසරයට මුදා හරින්න එපා ඔබ ඉවත දමන සියල්ල කසල බඳුන් වලට පමණක්ම යොදන්න අතිශය සංවේදී පරිසර කලාපයක පවතින මේ මීමුරේ ගම්මානය තවදුරටත් රැක ගැනීම වෙනුවෙන් අපි ඔබේ අවධානය යොමු කරනවා මේ මොහොතේදී ජනාධිපතිවරේ මීමුරේ ගම්මානයට පැමිණෙන පළමු අවස්ථාව සනිටුහන් කරමින් ශ්‍රී ලංකා ප්‍රජාතාන්ත්‍රික සමාජවාදී ජනරජයේ අතිගරු ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමන්ගේ මීමුරේ ගෞරවනීය සම්ප්‍රාප්තිය උණුසුම් අත්වල සන්නාදයකින් අතිගරු ජනාධිපතිතුමන් පිළිගනිමු ඉන්නේ
පොඩි ගංගනස රටින් ඔක්කොම නගරයට යනවා සර් මේ පොඩි පිටසක් කර අමාරුම ටික තමයි ක්‍රමෙ ඉන්නේ අතිගරු ජනාධිපතිතුමානි ඔබ සමීපයට පැමිණෙන විට ඔබ මුවාවරණය නිවැරදිව බලඳ සිටින්න ඒ වගේම ජංගම දුරකථන විද්‍යුත් උපකරණ මාර්ගයෙන් වීඩියෝගත කිරීම සහ ඡායාරූපගත කිරීම නොකරන ලෙස ඉල්ලා සිටිනවා මුවාවරණය නිවැරදිව සම්බන්ධ කතා බහ කරමු प्रश्न गंभीर ජනප්‍රවාද අන්ටනුව රාවණ රජතුමන්ගේ වාසභූමියක් වුණු එවගේම අතිශය සංවේදී පරිසර පද්ධතියක පිහිටි නකල්ස් ලෝකරුම රක්ෂිතයට මායිම්ම පිහිටි කරඹ කැටිය කුඹුකොල්ල පුස්සේ ඇල කයිකාවල සහ මීමුරේ ගම්මාන වෙත ජනාධිපතිවරයෙක්ගේ පළමු ආගමනයේ සනිටුහන් කරමින් සේනාධිනායක ගෝඨාභය රාජපක්ෂ අතිගරු ජනාධිපතිතුමන්ගේ ගෞරවනීය සම්ප්‍රාප්තිය ¿Por qué?
අයිබෝවන් සුබෝ දැසනක් ඔබ සියලු දෙනාටම සෞභාග්‍ය ප්‍රතිපත්තිය අනුව යමින් අධිගරු ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමන්ගේ ප්‍රධානත්වයෙන් පැවැත්වෙන ගම සමග පිළිසඳර සාකච්ඡා මණ්ඩප මාලාවේ දසවන වැඩසටහන මහනුවර දිස්ත්‍රික්කයේ උඩුදුම්බර ප්‍රාදේශීය ලේකම් බල ප්‍රදේශයට අයත් මීමුරේ ගම්මානයේදී ආරම්භ කරවන්නටයි මේ සූදානම වැඩසටහන ආරම්භ කරමින් පැමිණි සම පිළිගැනීමේ යුතුකම වෙනුවෙන් ඉතාමත් ගෞරවයෙන් යුතුව ආරාධනය මහනුවර දිස්ත්‍රික් ප්‍රධාන ලේකම්තුමන් චන්දන තෙන්නකෝන් මැතිතුමනි ඔබතුමන්ටයි ගෞරවයෙන් සියලු දෙනාට සුබ උදෑසනක් වැඩම අව달 ගරුතර මහා සංඝරත්නයෙන් අවසරයි සිල් මෑණිවරුනි මෙම අවස්ථාව සඳහා පැමිණ සිටින ශ්‍රී ලංකා ප්‍රජාතන්ත්‍රීය සමාජවාදී ජනරජයේ අතිගරු ජනාධිපතිතුමනි එසේම ගරු කැබිනට් අමාත්‍යවරුන් ගරු ආණ්ඩුකාරතුමන් ගරු රාජ්‍ය අමාත්‍යවරුන්ගෙන් අවසරයි මහනුවර දිස්ත්‍රික් පාර්ලිමේන්තු මන්ත්‍රීවරුනි පළාත් පාලන ආයතනවල ගරු සභාපතිවරුන් මන්ත්‍රීවරුන් ඇතුළු දේශපාලන අධිකාරිය නියෝජනය කරමින් මෙම අවස්ථාවට පැමිණ සිටින සියලු දෙනාගේම අවසරයි අමාත්‍යංශ ලේකම් වරුනි මධ්‍යම පළාත් ප්‍රධාන ලේකම්තුමනි අතිරේක ලේකම් වරුන් ඇතුළු සියලුම පළාත් අමාත්‍යංශ ලේකම් වරුනි අතිගරු ජනාධිපතිතුමාගේ අතිරේක ලේකම්තුමන් ඇතුළු කාර්ය මණ්ඩලයේ මාත්මාත්මීනි මධ්‍යම බස්නාහිර පළාත් ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොස්තුමන්ලා යුද හමුදා ප්‍රධානින් ඇතුළු ආරක්ෂක අංශ නියෝජනය කරමින් පැමිණ සිටින සියලු දෙනාගෙන් අවසරයි සංස්ථා මණ්ඩල අධිකාරී නියෝජනය කරමින් පැමිණ සිටින ගරු සභාපතිතුමන්ලා ඇතුළු නිලධාරී මහත්මාත්මනි අවසරයි උඩුදුම්බර ප්‍රාදේශීය ලේකම්තුමිය ඇතුළු ප්‍රාදේශීය ලේකම්තුමන්ලා සහ දෙපාර්තමේන්තු ආයතන ප්‍රධානීන් ඇතුළු සියලුම දෙනාගෙන් අවසරයි පැමිණ සිටින ප්‍රදේශවාසී දෙමව්පියනි දූ දරුවනි ඔබ සියලු දෙනාගෙන් අවසරයි මේ අවස්ථාවේදී මේ අවස්ථාවට වැඩම අව달 විහාරාධිපති වහන්සේලා ඒ වගේම උඩුදුම්බර ශාසන ආරක්ෂක බලමණ්ඩලයේ සභාපති ස්වාමීන් වහන්සේ ලේකම් ස්වාමීන් වහන්සේ වරක් ප්‍රමුඛ ගෞරවනීය මහා සංඝ රත්නය ඒ වගේම ශිල් මෑණියුත් වරුන් මම මේ
රජයේ අධිකරු ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමනි ඔබතුමන්ට ගරුතර මහ සංඝරත්නයන් අවසරයි කෘෂිකර්ම අමාත්‍යතුමා ජනමාධ්‍ය අමාත්‍යතුමා ගරු ඇමතිතුමන්ගේ ඒ වගේම දිලුම් අමුණුගම ලොහන් රත්වත්තේ අනුරාධ ජයරත්න රාජ්‍ය ඇමතිතුමන්ලා ඒ වගේම වසන්ත යාපා බණ්ඩාර ගුණතිලක රාජපක්ෂ උදය චමින්ද කිරින්දකොට පාර්ලිමේන්තු මන්ත්‍රීතුමන්ලා ඇතුළු සියලුම මහජන නියෝජිතයන් ප්‍රාදේශ සභා සභාපතිතුමන්ලා ඉන්නවා හිටපු පළාත් සභා මන්ත්‍රීවරුන් ඉන්නවා ඒ වගේම ප්‍රාදේශ සභා මන්ත්‍රීවරුන් සියලු දෙනාගේම අවසරයි අපේ මධ්‍යම පළාත් ආණ්ඩුකාරතුමා වගේම දිස්ත්‍රික් ලේකම්තුමා ඇතුළු සියලුම මේ පළාතේ නිලධාරීන් ඒ වගේම අද දින මේ ගම සමග පිළිසඳරක් වැඩසටහනට සහභාගී වෙන සියලුම අමාත්‍ය අංශවල ලේකම් තුමන්ලා ඉන්නවා ඒ වගේම විවිධ මේ ප්‍රදේශයේ නිලධාරී මහත්තුරු ඉන්නවා ඉතින් අපි මේ ගම සමග පිළිසඳර වැඩසටහනින් අපේ රටේ තියෙන දුෂ්කර ගම්මානවලට ගිහිල්ලා තමයි අපි මේ වැඩසටහන තියන්නේ ඒකට හේතුව මටත් ඒ වගේම අපේ නිලධාරීන් මහත්වරුන්ටත් ඍජුවම ඒ ගම්වල තියෙන තත්ත්වය ඒවා වටහාගෙන ඒවට කඩිනමින් පිළියම් යොදන්න ඒ වගේම මේක මේ ඔබතුමන්ලාගේ සමග ගැටලු පමණක් නෙවෙයි ඔබතුමන්ලාගේ අදහස් ඔබතුමන්ලා තමයි මේ ගමේ ජීවත් වෙන අය. එතකොට ජීවත් වෙන අය තමයි දන්නේ ඒ ප්‍රශ්නවලට විසඳුම් කොහොමද දිය යුත්තේ කියන එක. බොහෝ වෙලාවට පිටින් ඉඳලා බලනකොට මේ ප්‍රශ්න ගැන වැරදි විදියට තමයි වටහා ගන්න. දැන් මම මීමි මුරේට එනවා කියලා කිව්වම සමාජ ජාලවල හුඟක් දාලා තිබුණා මේ පරිසරය විනාශ කරන්න එනවා කියලා. ඉතින් ඒක සම්පූර්ණ වැරදි. අපි මේ මී මුරේ කියන ගම ඉතා ලස්සන පෞරාණික ගමක්. ඉතින් මේ ගම්වල ජීවත් වෙන අය කවදාකවත් ගමේ පරිසරය විනාශ කරන්නේ නැහැ. පිටින් ඇවිල්ලා තමයි විනාශ කරන්නේ. ගමේ අය පරිසරයට ආදරේ. තමන් ජීවත් වෙච්ච තමන්ගේ දෙමව්පිය ජීවත් වෙච්ච පරම්පරා ගානක් ජීවත් වෙච්ච මේ ගම්මානය. ඉතින් අපිට ඕන මේ ගම ගමේ ජනතාවත් ලස්සන කරන්න. ගම ලස්සන වගේම ගමේ ජනතාවත් ලස්සන වෙන්න පැහැ හැමදෙන්නේ නේද? බොහොම දුෂ්කරවනේ ජීවත් වෙන්නේ. ඉතින් මේවා වටහා ගන්න ඕනේ. මේවා දකලා ඉතින් අද මේ මාධ්‍ය ජාලවල වැරදි මත බොහෝ ගෙනියනවා. විනාශ කරන්න. නමුත් අපි සෑම ගමකටම දුප්පත් ගමකට සමසෙනුරාදම ගිහිල්ලා ඒ අයගේ අදහස් ගම සමග පිළිසඳරක් කියන්නේ තමන්ගේ අදහස් සුත් හුවමාරු කරගන්න. ඒක තමයි අවශ්‍යතාවය. මම මේ ලොහාන් රත්වත්තේ රාජ්‍ය ඇමතිතුමාට ස්තුතිවන්ත වෙනවා. මම එනකොටම එක ප්‍රශ්නයක් විසඳපු එක පාර සහ බස් රථය. දැන් පාර දැනට හදලා තියෙනවා. මං හිතන්නේ ඒක තවත් කාපට් දාලා දෙපැත්ත හරිගස්සන්නට අපේ ප්‍රේමසිරි ලේකම්තුමා ඉන්නවා. ඒ ඉතුරු ටිකත් හදනව නේද? කාපට් කරලා කරන්න තියෙනස කිලෝමීටර් 33ක් තියෙනවා ඔබේ පාර. ඔව්. අපි
මාසකට විතර ඉස්සෙල්ල තමයි ඉස්ස මේක පටන් ගත්තේ අපේ අපන්තුමා ඇවිල්ලා. ඔව්. ඉතින් එතකොටද විච්ච තත්ත්වේ ගොඩාක්ම අබලන්ස මේක පැය 2කමාරක් 2:45ක් විතර ගියා අතන ඉඳලා එන්න. දැන් පැය 1කමාරකට වගේ කාලයකදී එන්න පුළුවන්. නමුත් මේක ස දැන් මේ ස ආපු ටික ස්කෝලේ ගාව ඉඳලා ආපු කොටසයි තව කිලෝමීටර් 6ක් විතරයි තියෙන ස මීටර් 2.4යි තියෙන එක පළල එක මීටර් 3කමාරක විතර පළල් කරලා මුළු පාරම කාපට් කරන්න තමයි අපි සැලසුම් කරලා තියෙන්නේ. එතකොට පාලම් දෙකකුත් තියෙන ස එක පාලමක් තියෙනවා අබලන් එක දැන් අද පටන් ගත්ත අලුතෙන් පාලමක් හදන්න තවත් පාලමක් තියෙන උඩ එකත් හදනවා. ඒ මාර්ගය සම්පූර්ණයෙන්ම ස හොඳට හදලා ඉතින් මම ස්තුතිවන්ත වෙනවා තුමාට ඉතුරු ටිකක් බලලා හදලා දෙන්න. ඒ වගේ එම මේ පළාත්වල දැන් මම දැක්කා පාසල් මේ පාසලත් පොඩි පාසල ඒ වගේම කයිකාවල පාසලට මම ගියා. මම හිතන්නේ කයිකාවල පාසලේදී ඒ දරුවෝ කිව්වේ 1 සිට 11 විතරයි තියෙන්නේ උසස් පෙළ ඉගෙන ගන්න ඇතැම්ම විශාල ප්‍රමාණයක් ඈතට යන්න ඕන. ඒකේ ඒ උසස් පෙළ දක්වා පන්ති ලබා දෙන්න කියලා ඉල්ලුවා මේ පළාතටම. මම හිතන්නේ අධ්‍යාපන ලේකම්තුමා ඉන්නවා ඒක කළ දෙන්න පුළුවන් නේද කයිකාවල. මොකද ඒ අය හුඟක් දුරට යන්න ඕන උසස් පෙළ වෙනුවෙන්. ඔව් සර්, දැන් මේක උදේ සාකච්ඡා කරා. උදේ සාකච්ඡා කර මං පළාත් අධ්‍යාපන අධ්‍යක්ෂත් එක්කලා සහ ලේකම් එක්කලා මෙන්න මෙහෙමයි කරන්න යන්නේ සර්. දැන් මේකේ ළමයි 103 දෙනෙක් ඉන්නවා. එතකොට එතනට ආවා මෙතනට ගුරුවරයෙක්. ඔය ඒ ගුරුවරයා යෝජනාවක් දීලා තියෙනවා මේ පළාතට දරුවන්ගේ කෘෂිකර්මාන්තය, ඒ වගේම සංචාරක කර්මාන්තය, ඒ වගේම තොරතුරු තාක්ෂණය. ඊට පස්සේ මම කල්පනා කරේ මෙතෙන්ට ද්විතීක පාසලක් කියන්නේ ඒ ලෙවල් දෙනකොට මේ ළමයින්ට විශ්වවිද්‍යාලයට ගිහිල්ලා කරන්න පුළුවන් රැකියාවක් හිමි වෙන මේ ශේෂ්ඨ තුන අලලා මෙහි තියෙන කෘෂිකර්මාන්තය, ඒ කියන්නේ ඇග්‍රිකල්චර් ඉකොනොමික්ස්, සස්ටේනබල් ඇග්‍රිකල්චර්, ජියෝග්‍රෆි, ඊට පස්සේ තොරතුරු තාක්ෂණය, අන්න ඒ වගේ උසස් පෙළ, අනිත් එක තමයි හොස්පිටල් ටියන් ටුවරිසම් ඇන් හොස්පිටල් මැනේජ්මන්ට් කියන ප්‍රෝග්‍රෑම්ස් තියෙනවා. ඒවා තමයි මගේ කල්පනාව හැටියට අපි උසස් පෙළට මේ ළමයින්ට කරන්න ඕනේ. කරාට පස්සේ ඒවට තමයි උසස් පෙළ කරාට පස්සේ මේගොල්ලන්ට ඒ වගේ විභාගයක් තියෙනවාද? ඒ සමන් විභාග දොකුමසාරි ජෙනරල්තුමත් එක්ක එවලම සම්බන්ධ වුණා. මේ මගේ ළඟ තියෙන මේ ගුරුවරයා දීපු ඒ යෝජනාවයි තියෙන්නේ. ඒ වගේම ඒවා තමයි ඒව අවශ්‍ය පහසුකම් දැනටම දීලා අපි ඒ ලෙවල් පන්තියේ පටන් ගන්නවා සර්. මේ පාසලේ ඒකේ අර එතන මේ පොඩි ළමයි හුඟක් අය ඉල්ලුවා මේ සෞන්දර්ය පැත්ත නැටුම් ගුරුවරයෙක්. ඒ විෂය ඒ විෂයත් සර් අපි කල්පනා කරා ඒකත් ආරම්භ කරනවා කියලා. ඒ උසස් පෙළට ඒ විදිහට තමයි කරන්න බලාපොරොත්තු වෙන්නේ සර්. ඊස්තටික්ස් ක්‍රීඩා ක්‍රීඩා සර්, දැන් මම මේ රාජ්‍ය අමාත්‍යාංශ ලේකම්තුමත් එක්ක කතා කරා. මේ එතුමා ඉන්නවා, එතුමා ක්‍රීඩා පිටි අවශ්‍ය නම් ක්‍රීඩා පිටි, ඒ වගේම ක්‍රීඩා සඳහා අවශ්‍ය පහසුකම් තියෙනවා නම් ඒවත් ලබා දෙන්න කිව්වා. ක්‍රීඩා පිටියයි මේ ක්‍රීඩා පිටියයි තව බිල්ලින් එකකුයි අපි හදලා දෙන්නම් හමුදාවේ. හොඳයි සර්. කිව්වා හමුදාවේ අය ඉන්නවා. එතෙන්ට මං කිව්වා හෙටම ඇවිල්ලා එක හදලා දෙන්න කියලා. ඔව්, එතුමත් එක්ක මම උදේ කතා කරා සර්. එතුමා ඉන්න මෙතන. හා, එක ගොඩනැගිල්ලක්. හොඳයි සර්. සහ අනිත් ගුරුවරු ගැනයි අර ඉහළ උසස් පෙළ ඉගෙන ගන්න. උසස් පෙළ සර් මේ යෝජනා මන්සයට දෙන්නම්. මේ උදේ මට ලැබුණේ මේ ගුරුවරයා සර්. ඒක කළා දෙන්න. ඔව්, ඒක කරනවා සර්. ඒකම තවත් අපි කයිකාවලදී කියපු දෙයක් තමයි මේ වෛද්‍යවරේ නැති එක. දැන් මම හිතන්නේ අර ප්‍රාථමික වද ඒකකයක් තියෙන ඉතින්ට වෛද්‍යවරයෙක් එන්න ඕන නේද? ඊළඟ ලිස්ට් එක ලේකම්තුමා ඉන්නවනේ.
ඊළඟ ලිස්ට් එකෙන් ඒකට වෛද්‍යවරයෙක් එවන්න සූදානම් කරලා තියෙනවා. මොකද හුඟක් දුරයිනේ මෙහි. ඉතින් ඒගොල්ලන්ට මේ හුඟක් ඉක්මනටම දෙන්න. මොවත් මාර්තු මාර්තු වෙනකොට දෙන්න පුළුවන්. මාර්තු තමයි ඊළඟ ලිස්ට් එක අවුට් වෙන්න තියෙන්නේ. එතකොට මෙහාට එක්කෙනෙක් දෙන්න. බොහොම දුෂ්කරයිනේ නේ පලාත. වෛද්‍යවරයෙක් ඉතාමත්ම අත්‍යවශ්‍යයි. ඊළඟට එහෙදී තවත් කියපු කතාවක් තමයි මේ ගම්මිරිස් ගම්මිරිස් වල පළදාව නැහැ කියලා අපි මොකක් හරි බලන්න මොකද ඒකට හේතුව චනාද පුතුමනි අපනයන සංවර්ධන අධ්‍යක්ෂ ජනරාල්තුමාට දැන් මම කතා කරා එතුමා සඳුදම එවන්නම් කියලා කිව්වා ඇවිල්ලා අවශ්‍ය තාක්ෂණය පොහොර ඒ සියලු දේ දෙන්නම් කියලා කිව්වස වැඩපිළික් හදන්නම්කෝ ඇවිල්ලා කණ්ඩායමක් සඳරට එනවා සර් අපනයන සංවර්ධන අධ්‍යක්ෂ ජනරාල්තුමා ඒක බාරගත්ත මම දැන් කතා කරා සර් සඳරට එනවාකෝ හොඳයි එතකොට මේ මේ වගේ දුෂ්කර ගම්මානවල ඉන්න දුප්පත්ම පවුල්වලට යම්කිසි සහනයක් ලබා දෙන්න තමයි මම දුප්පත්මායට ඒගොල්ලන්ගේ ඉගොනුමේ මේ මේ ඒ අවශ්‍යතාවයන් වලින් තොරව දුප්පත්මායට එක පවුලකට ඒ ගමේ ඉන්න දුප්පත්ම පවුල් වලින් රැකියාවක් රජයේ රැකියාවක් ලබා දෙන්න අපි මේ පළාතේ ග්‍රාම සේවක මහත්මයා ඉන්නවද දන්නේ මෙතන හරි ප්‍රාදේශීය ලේකම්තුමා ලේකම්තුමී මේ ගමෙන් තෝරගත්තද රැකියා ලක්ෂ්‍ය දුප්පත් අයට දෙන රැකියා ලක්ෂ්‍යෙන් මේ ගමෙන් තෝරගෙන තියනවද කීයක් මෙතන ඉන්නවද ඒ හම්බු වෙච්ච පවුල් වල කවුරුවත් ඒ හරිම අයටද දීලා තියෙන්නේ 6 දිනක් අපි තමයි දීලා තින්නේ නැතුතුමා ඒගොල්ල දුප්පත්ම පවුල ඔව් එහෙම තමයි තෝරලා තියෙන්නේ ඒ මොකෙන්ද මේ මීමුරෙන්ද මීමුරින් 6 දිනක් ඉන්නවා ඔක්කොම 61ක් ඉන්නවා කයිකාවලින් කයිකාවලින් ඉතින් උඹුගොල්ලෙන් කරම කැටිය ඒ වසම් පහෙන්ම 6 දිනයි තින්නේ දැන් වසම් පහෙන්ම ඇයි ඒ ඉදිරිපත් වුණා ඒ තමයි ඒකේ ජනරපතම අපි 500ක ලිස්ට් එකක් ඇරලා තියෙන්නේ. ඒකෙන් අපිට ආවේ අර ටික තමයි අනුමත වෙලාවේ 61යි. 61ක්? ඔව්. 61 දෙනේ. ඔව්. ඩිවිෂන් එකටම 61යි අනුමත වෙලාවේ අපි 400 500ක ලිස්ට් එකක් ඒ කියන්නේ මේ මේ කොටස් පහටනේ. ආ ඩිවිෂන් එක. ඩිවිෂන් එකේම 500ක් ඇරියා 61ක් තමයි අනුමත වෙලා තියෙන්නේ. ඒකෙන් 6 දිනක් තමයි මේක ලා අපිට ඉන්නේ. ආහ්. ඔව් 500ම આવොත් ගොඩක් ඉන්නවා හොඳයි ඔව් පළවෙනි වටේ විතරයි දැන් අපි බලමු මේ මොනවද දැන් මේ අපි කතා කර ප්‍රශ්න වලට අමතරව මොනවද මේ තියෙන්නේ කියන එක මේ පාරවල් ඒ වගේ ඒවටත් අමතරව ඔබතුමන්ලා රජයෙන් මොනවද බලාපොරොත්තු වෙන්නේ ඒවා නැත්ති මොනවද කියන එක මේවනේ හුඟක් වෙලාවට රාජ්‍ය නිලධාරීන්ගෙන් ඔබතුමාලා බලාපොරොත්තු වෙන්නේ මොකද්ද ඒවයින් අඩුපාඩු මොනවද කියන එක එහෙමත් වැදගත් පාරවල් ඒ දොස්තර කෙනෙක් ඉස්කෝල පාසල් ඒ වගේම ඊට වඩා මං හිතනවා හුඟක් වෙලාවට අපේ ජනතාවට තියෙන ප්‍රශ්නයක් තමයි මේ තමන්ගේ රජයෙන් තමන්ට අවශ්‍ය දේ කරගන්න බැරි එක. මෙන්න මේ පිළිබඳව ඔබතුමන්ලගේ අදහස් නේද හඳුන්නි. ඒක ලොකු වැදගත් නෙමෙයි. මොකද්ද රජයෙන් බලාපොරොත්තු වෙන්නේ? ඒක ලැබෙන්නේ නැත්තේ ඇයි? මොකද්ද ප්‍රශ්නේ? ඔබතුමාලා මූණපාන ප්‍රශ්න මොනවද එදිනෙදා ජීවිතේදී මේවත් හරි වැදගත් ඒව තමයි වඩාත්ම වැදගත් වෙන්නේ බලාගෙන එතනින් පල්ලෙහාට එන්න එපා